සුබ දවසක් ඔයාලට. ඉතින් අද කියලා දෙන්නේ මේ ලස්සන හෑන්ඩ් බෑග් එක මහන විදිහ. මේකේ විශේෂත්වයක් තියෙනවා. මේක විසි කරන එහෙම නැත්නම් ඉවත දාන රෙදි කෑලි වලින් මහපු එකක්. ඒ කියන්නේ මැටීරියල් එකක් නැහැ කියලා හිත ඉන්නවා නම් ඔයාලා ඒකට හොඳ අදහසක් මේක ගන්න පුළුවන් මේ බෑග් එකකින්. ඔයාලා ළඟ ඕනෑ තරම් ඇතිනේ අහක දාන රෙදි. කියන්නේ සාමාන්‍ය මහන කෙනෙක් නම් අහක දාන රෙදි කෑලි ඕනෑ තරම් තියෙනවා. ඉතින් මේ වගේ බෑග් එකක් මහගන්න ඒ රෙදි කෑලි ප්‍රයෝජනෙට ගන්න පුළුවන්. අනිත් එක මේකට ලොකු රෙදි කෑලි අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතා කුඩා රෙදි කෑලි කියන්නේ ඔයාලගේ අල්ලේ ප්‍රමාණයේ රෙදි කෑලි ටිකක් තියෙනවා නම් හොඳටම ඇති. ඔයාලට පේනවා ඉතින් බෑග් එකෙත් හොඳ ඉඩක් ඇතුලේ තියෙනවා. මේකට රෙදි ලේයර්ස් දෙකක් ඕන වෙනවා. ඒ කියන්නේ සෙන්ටිමීටර් 50 වැඩි කිරීම 45 ප්‍රමාණයේ රෙදි කෑලි දෙකක් ඕන වෙනවා. මම මේ ඉවත දාන රෙදි වලින් එවයින් එකයි හදාගත්තේ. අනිත් එක මම සුදු රෙද්දක් ගත්තා. කියන්නේ සාමාන්‍ය හොඳ රෙද්දක් සුදු රෙද්දක් ගත්තා ඇතුළට දාන්න. ඉතින් ඔයාලට කැමති නම් ඒ ඇතුළට දාන එකත් මේ වගේ ඉතුරු රෙදි වලින්ම හදා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලගේ පරණ ඇඳුමක් ගලවලා ඒක මේ ප්‍රමාණයට කපාගෙන ඒක පාවිච්චි කරන්නත් පුළුවන්. හැන්ඩල්ස් වලට ගත්තෙත් අර ඇතුළට දාපු සුදු පාට රෙද්දමයි. හරි, මේකට මම ගත්තේ සෙන්ටිමීටර් 7 වැඩි කිරීම 7 ප්‍රමාණයේ කොටු. ඒව කපා ගන්න ක්‍රම කීපයක් මම ඔයාලට පෙන්වන්න හිතුවා. ඕන විදිහකට කපා ගන්න පුළුවන්. ඒත් මැහුම් වලට අලුත් කෙනෙක් නම් පොඩි දෙයක් වුණත් සමහරට ප්‍රශ්නයක් වෙන්න ඉඩ තියෙන නිසා මම හිතුවා මේක ටිකක් පැහැදිලිව දාන්න ඕනේ කියලා. ඔයාලා රෝල කට් එකක් නම් ගන්න මේ කොටු කපන්න කටින් මැට් එකක් ගන්න. කටින් මැට් එකක් නැත්නම් ඔයාලා ගෙදර එළවලු කපන ලෑල්ල තියෙන්නේ අන්න ඒක පාවිච්චි කරන්න පුළුවන්. අනිත් අතට මම ඔයාලට පෙන්වන්න ගත්තේ මේ සමහර ඒවා කරවල් හැම කපලා වැරදිලා අයින් කරන වගේ රෙදි. ඒවත් ගත්තේ මම ඔයාලට පෙන්වන්න ඕනේ නිසා. ඒ කියන්නේ ඕනම රෙදි කෑල්ලක් ඔයාලට පාවිච්චියට ගන්න පුළුවන්. ඉතින් රෙදි නෑ අරක නෑ මේක නෑ කී ඉන්නේ නැතුව ඔයාලගේ ළඟ තියෙන දේවල් වලින් ප්‍රයෝජනයක් ගන්න උත්සාහ කරන්න. ඉතින් දැන් මම මෙතන දැන් ගත්තේ කතුර. මොකද රෝල කට් එකක් නැත්තම් මම කපා ගන්න කොහොමද කියලා හිතන්න පුළුවන්. දැන් මේ ගත්තේ කතුර. දැන් ඊළාට ඒ නිතරම ඔයගලන්ට මෙෂර් කර ඉන්න බැයි නම් අර කපපු රෙදි කෑල්ලක් අරගෙන ඒක මෙෂර්මන්ට් එක විදිහට භාවිතා කරන්න පුළුවන්. මේ එහෙම කපපු එකක්. මේ හැමදේම කරන්න ඔයාලට අයිඩියාස් දෙන්න. ඊළඟට ඒකත් අපහසු වෙනනම් ඔයාලට මේ වගේ ටිකක් ඝනකම කාඩ්බෝඩ් එකේ ප්‍රමාණයේ කොටු කෑල්ලක් කපාගෙන ඒක අච්චුවක් විදිහට භාවිතා කරන්නත් පුළුවන්. දැන් මේ වගේ කොටු 90ක් ගන්න ඕනේ එක පැත්තකට. දෙපැත්තම ගන්නවා නම් ඕගොල්ලෝ 180ක් ගන්න. දැන් ඉස්සර වෙලාවම මේ හැම කොටුවක්ම දෙක එකට තියලා. ඒ කියන්නේ හොඳ පැති දෙක ඇතුල් පැත්තට තියෙන්න කොටු දෙක එක පැත්තට තියලා එක පැත්තක් විතරක් මූට්ටු කරගෙන යන්න. ඊට පස්සේ මූට්ටු කරපු තැන හොඳින් අතින් දිග අරගන්න. අතින් හෝ අයන් කරලා කමක් නැහැ. ඊට පස්සේ කොටු දෙක තියෙනවා නැවත මේ විදිහට එකට එකතු කරලා වහන්න පුළුවන්. ඉතින් මේ හැම එකක්ම පියවරෙන් පියවර පෙන්නනවා. ඒත් විස්තර කරන්න යන්නේ නැහැ. ඔයගොල්ලෝ බලාගෙන කරන්න. ලොකු දෙයක් නැහැ මෙතන. ඊළඟට තව එක දෙයක් කියන්න ඕන. දැන් මේ කොටු ටික ඔක්කොම එක දිගට මූට්ටු කරගෙන යන්න එපා. මොකද අපිට ඕනේ එක පැත්තක් සෙන්ටිමීටර 50ක් විතරයි. ඒ කියන්නේ කොටු 10ක් එකට තියලා මැහුවාම එක පැත්තකට ඇති. මම 10 කෑලි කීපයක් එකට මූට්ටු කරගත්තා. මෙන්න මේ වගේ. දැන් මම මේ ටික එකට මූට්ටු කරන්න යන්නේ. දැන් මේ පේලි දෙක තියෙන ඒවා ඔක්කොම නැවත හරි පැත්තට තියලා මූට්ටු කරන්න යනවා.
හරි මේ තියෙන්නේ රෙදි කෑල්ල ටික ඔක්කොම ඔට්ටු කරාට පස්සේ රෙදි කෑල්ල. ඉතින් ඔයාලට පේනම ඇති මේක ලස්සනට තියෙනවා. ඔයාලා මතක තියාගෙන මේක මෝට්ටු කරලා ඉවර වුණාම හරිනම් ඔයාලා මෝට්ටු කරන හැම වතාවකම අනිත් පැත්ත පීලි මෝට්ටු කරලා අනිත් පැත්ත දාලා අයන් කරන්න ඕනේ. ඉතින් එහෙම බැරි වුණා නම් දැන් මේකේ පිටිපස්ස පැත්ත ඉස්සර වෙලාම හොඳට අයන් කරගන්න මෝට්ටුවේ රෙදි කෑල්ල දෙක දෙපැත්තට අල්ලලා. ඊට පස්සේ මේකේ හොඳ පැත්තත් මේ විදිහට අයන් කරගන්න. අයන් කරාට පස්සේ දිග සෙන්ටිමීටර් 50කුත් පළල සෙන්ටිමීටර් 45කුත් වෙන්න ඕනේ. ඊට පස්සේ අපි ඒ ප්‍රමාණයම තව රෙදි කෑල්ලක් ගන්න ඕනේ. මං කිව්වේ ඔයාලට ඕනේ නම් ඒකත් මෝට්ටු කරලා රෙදි කෑලි මෝට්ටු කරලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් වෙනම රෙදි කෑල්ලක් ගන්න මම වගේ. මේ හැන්ඩල්ස් වලට ගන්න රෙදි කෑලි දෙක මේකටත් සෙන්ටිමීටර් 50 වැඩි කිරීම සෙන්ටිමීටර් 2.5 ප්‍රමාණයේ ඉන්ටර්ෆේසින් කෑලි දෙකක් ඕන වෙනවා. දැන් අපි මේ හදාගත්ත රෙදි කෑල්ලේ කන පිට පැත්තේ ඉන්ටර්ෆේසින් එකේ ගම් තියෙන පැත්ත තියලා හොඳට අයන් කරගන්න ඕනේ. ඊට පස්සේ අනිත් රෙදි කෑල්ලත් අරගෙන ඒකේ කන පිට පැත්තට ආයෙත් ඉන්ටර්ෆේසින් එකේ ගම් තියෙන පැත්ත තියලා ඒකත් අයන් කරගන්න. ඊට පස්සේ හැන්ඩල්ස් වලට අන්න රෙදි කෑලි දෙක අරගෙන ඒක දිග අතට හරි මැදින් දෙකට නවලා අර ඉන්ටර්ෆේසින් කෑලි දෙක ඒ හරි මැද නැම්ම දිගේ මේ විදිහට තියන්න කන පිට පැත්තේ. තියලා අයන් කරගන්න. දැන් හැන්ඩල්ස් දෙක මේ විදිහට දෙපැත්ත නවලා අයන් කරගෙන ආපහු ඇතුළට නවලා දෙපැත්තෙන් මැහුම් පාරවල් දෙකක් ගහගන්න. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත හැන්ඩල්ස් දෙක. දැන් මේක හරි මැදින් දෙකට නවා ගන්න මේ විදිහට. එහෙම නැත්නම් කොටු පහ දෙපැත්තට වෙන් කරාම මැද මුට්ටුව තියෙන්නේ හරි මැදට. ඒ හරි මැද ඉඳලා දෙපැත්තට සෙන්ටිමීටර 6 ගානේ මාක් කරන්න. ඊට පස්සේ ඒක එහෙමම අනිත් පැත්තට හරවලා ඒකට විරුද්ධ පැත්තෙත් හරි මැද ඉඳලා දෙපැත්තට සෙන්ටිමීටර් 6 ගානේ මාක් කරගන්න. දැන් ඒ සෙන්ටිමීටර් 6 මාක් කරපු තැන ඉඳලා දෙපැත්තට මේ විදිහට හැන්ඩල්ස් දෙක අල්ලගන්න. අනිත් පැත්තෙත් ඒ විදිහටම කරන්න. ඊට පස්සේ හැන්ඩල්ස් ටික මැෂින් එකේ හොඳට මහගන්න. මේ තියෙන්නේ මැහුවට පස්සේ. දැන් මේකේ හොඳ පැත්ත උඩටයි තියෙන්නේ. දැන් අනිත් රෙදි කෑල්ල අරගෙන ඒකේ හොඳ පැත්ත යටට. ඒ කියන්නේ මේ දෙක හොඳ පැති දෙක මූණලා තියෙන්න ඕනේ. මේ විදිහට තියලා හොඳට පින්ස් ගහගෙන වටේටම මහන්න ඕනේ එක තැනකින් ඕපනින් ગેප් එක තියලා. ඕපනින් ગેප් එක තියෙනකොට මතක තියාගන්න හැන්ඩල්ස් තියෙන පැත්තේ නෙවෙයි අනිත් පැති දෙකින් එකකින් තියාගන්න. ඕපනින් ગેප් එකට සෙන්ටිමීටර් 15ක් 20ක් විතර තියන්න. මොකද මේ දෙකම ඉන්ටර්ෆේසින් කරලා තියෙන නිසා හරව ගන්න ටිකක් අමාරු වෙයි. එතකොට අපි මේ ටර්නින් ગેප් එක තියෙන තැන මහන්නේ නැහැ. හරි අපි මහලා ඉවරයි වටේටම ටර්නින් ગેප් එකෙන් දැන් මේක අනිත් පැත්ත හරව ගන්න ඕනේ. ඊට කලින් මේ කොන් දැන් මේක ඉන්ටර්ෆේසින් කරලා තියෙන නිසා හරව ගන්න අමාරුයි. අපි මේ කොන් ටික හොඳටම කපලා දාන්න ඕනේ. ඔයාලා බලාගෙන මේ විදිහටම කපලා අයින් කරන්න මේ කොන් ටික. ඊට පස්සේ මේ මෝට්ටු ටික දෙපැත්තට හරවලා මේ විදිහට හොඳට අයන් කරගන්න. දැන් ඉතින් ප්‍රවේශමෙන් ටර්නින් ગેප් එකෙන් මේක හොඳ පැත්තට හරව ගන්න.
මේ කෝනර්ස් හතර මොනවා හරි මෙන්න මේ වගේ දෙයක් දාලා ඩැමේජ් වෙන්නේ නැති වෙන්න හොඳට එළියට ඇදලා ගන්න. දැන් අපි මේක සම්පූර්ණයෙන්ම හොඳ පැත්තට හරවගෙනයි තියෙන්නේ. ආයෙත් දෙපැත්තම හොඳට අයන් කරගන්න ඕනේ. ඊට පස්සේ මේ ටර්නින් ගැප් එකත් එකම අහු වෙන්න වටේටම টොප් ස්ටිච් එකක් ගහන්න. අපිට හොඳටම වහිනවා. ඔයාලට සද්දේ ඇහෙනවද දන්නෙත් නැහැ. හරි. දැන් මම මේක අනිත් පැත්තට හරව ගන්නවා. හරවගෙන හරි මැදින් දෙකට නවනවා. ඒතර හැන්ඩල්ස් දෙක එක උඩ එක මේ විදිහට තියෙන්න ඕනේ. නැමුවට පස්සේ හරි මැද ඉඳලා දෙපැත්තට සෙන්ටිමීටර් 5 ගානේ මාක් කරගන්න මේ විදිහට. ඕන පැත්තක මාක් කරාට කමක් නැහැ. ඒත් මේ පැත්ත පේනවා වැඩි නිසායි මම මේ පැත්ත තෝරගත්තේ. හරි මැද ඉඳලා දෙපැත්තට සෙන්ටිමීටර් 5 ගානේ මාක් කරන්න. අවශ්‍ය නම් මැද ඉඳලා දෙපැත්තට සෙන්ටිමීටර් 5 ගානේ මාක් කරගන්න. ඊට පස්සේ ඒ මාක්ස් ටික යා කරලා මෙන්න මේ විදිහට උඩින් සහ යටින් රේඛා දෙකක් ඇඳ ගන්න. ඊට පස්සේ ඒ ඉර දෙක දිගේ අපි මෙහෙම පාරක් ගහ ගන්න ඕනේ. මේ තියෙන්නේ මැහුවට පස්සේ මැහුම් පාරවල් දෙක ඔයාලට පේනවා ඇති දෙපැත්තෙම ඒක හොඳට පේනවා. ඒ මැහුම් පාරවල් දෙක දිගේ හොඳට මේ විදිහට නවලා හොඳට අයන් කරගන්න. මම දැන් මේ වෙලාවේ අයන් කරන්න යන්නේ නැහැ. ඒත් ඔයාලා අයන් කරගන්න. දැන් අර හැන්ඩල්ස් දෙක අල්ලපු තැන හරි මැද තියෙන්නේ. එතන ગેප් එක සෙන්ටිමීටර් 12යි. එතන හරි මැද දෙපැත්තට සෙන්ටිමීටර් 6 ගානේ මාක් කරාම එනවා. ඒ හරි මැදට දෙපැත්ත තියෙන රෙදි කෑලි දෙක මෙන්න මේ විදිහට නවන්න. හරි මැදට මේක ගේන්න ඕනේ. නවලා ආපහු සැරයක් අයන් කරන්න ඒ නැම්ම හොඳට හිටින්න. ඊට පස්සේ අපි අර මැහුම් පාරවල් දෙකක් ගහගත්තේ. ඒක දැන් ඇතුල් පැත්තේනේ පේන්න තියෙන්නේ. පිටින් පේන්න නැත්තම් පිටින් මැහුම් පාර පේන්නේ නැත්තම් ඔයාලා ඒ මැහුම් පාරවල් දෙක උඩින් ආපහු ඉරක් ඇඳ ගන්න පේන පාටකින්. දැන් ඉහළ කෙළවරෙන් සහ පහළ කෙළවරයි උඩ ඉඳලා පහළට සෙන්ටිමීටර 3ක් මාක් කරගන්න හරි මැදින්. ඒ කියන්නේ රෙදි කෙළවරවල් දෙකේම සෙන්ටිමීටර 3 ගානේ මාක් කරගෙන ඒ 3 මාක් කරපු තැන ඉඳලා අර මැහුම් පාර කෙළවරට මේ විදිහට ඉරක් ඇඳගන්න. ඒ විදිහට දෙපැත්තට මේ ලයින්ස් දෙක දාගත්තාම ඔයාලට එක ලොකු ත්‍රිකෝණයක හැඩයක් එන්න ඕනේ. ඒ විදිහටම ඔයාලා මේක අනිත් පැත්තට හරවලා ආයෙත් උඩ ඉඳලා සෙන්ටිමීටර් 3ක් පහළට මාක් කරලා අර පහලින් හරහට ඇඳගත්ත රේඛාව දක්වා ආපහු ඔයාලා මේ විදිහට ලයින් එකක් ඇඳගන්න දෙපැත්තෙම. ඒතර ආයෙත් ත්‍රිකෝණයක් එන්න ඕනේ. ඔයාලා මේ ඇඳගත්ත ත්‍රිකෝණ දෙක හරියට පේන්නේ නැත්නම් ඒක හොඳට පැහැදිලිව ඇඳගන්න. මොකද මේක එහෙම වුණොත් අපි මහන්න යන බෑග් එක එච්චර ලස්සනට එන එකක් නැහැ. දැන් ඔයාලට තියෙන්නේ මේ ත්‍රිකෝණ දෙකේ පහළ කොටස නෙවෙයි ඉහළින් අපි ඇඳගත්ත රේඛා දෙක යා කරලා මැහුම් පාරක් ගහන්න. ඇත්තටම මේක පොඩි ට්‍රික් එකක්. මේ තරම් පහසුවෙන් නැත්තම් බෑග් එකක් මහන්න බැහැනේ. දැන් අපි එතන මහලා ඉවරයි. ඔයාලට මෙන්න මේ විදිහ හැඩයක් එන්න ඕන. මේක ආපහු මේ අර පහළ තියෙන මැහුම් පාරවල් දෙක දිගේ මේ විදිහට ඇතුල් පැත්තට නවලා අයන් කරගන්න. මම දැනට අයන් කරන්නේ නැහැ.
එතකොට ඔයාලට මෙන්න මේ විදිහේ හැඩයක් එන්න ඕනේ. පොඩ පේනවා නම් අඩුයි ඒත් ඔයාලට තේරුම් ගන්න පුළුවන් ඇති කියලා හිතෙනවා. ඔයාලට ඒ හැඩෙම එන්න ඇති. ඊට පස්සේ දැන් මේක ආපහු දිගෑරලා මෙන්න මේ විදිහට අර ත්‍රිකෝණාකාර හැඩය ළඟින් මේක පිටට නවන්න. මම පේන විදිහට හරවන්නම්. මේ විදිහට නවලා උඩ තියෙන අර චූටි සෙන්ටිමීටර් 3 කෑල්ලත් මේ විදිහට සයිඩ් එකට නවන්න. නවලා එහෙම වෙනවා නම් පින් එකක් ගහලා එතන චූටි මැහුම් පාරක් ගහන්න ඕනේ. මේ අනිත් එකත් මම නවනවා. නැවුවට පස්සේ මෙන්න මේ උඩ තියෙන කෑල්ලත් පහළ තියෙන කෑල්ලත් එකට එක් වෙන්න පොඩි මැහුම් පාරක් ගහන්න. අනිත් පැත්තත් ඒ විදිහටම නවා ගන්න ත්‍රිකෝණය ළඟින් මේ විදිහට සයිඩ් එකේ තියෙන උඩින් තියෙන කෑල්ලත් නවා ගන්න. ඊළඟට අනිත් පැත්තත් ඒ විදිහටම නවලා ඒ තැන් හතරට පොඩි මැහුම් පාරක් ගහන ළඟ මැහුමින්. ඔන්න දැන් අපි බෑග් එක සම්පූර්ණයෙන්ම මහලා ඉවරයි. එතකොට මෙන්න මේ විදිහේ හැඩයක් ඔයාලට එන්න ඕනේ. ආයෙත් පේන්නේ නැද්ද මන්දා? මේ විදිහේ හැඩයක් එන්න ඕනේ. ඊට පස්සේ අපි මේක ආයෙත් හොඳට අයන් කරගන්න ඕනේ හැම නැමුම් පාරක් දිගේම. ඔන්න දැන් බලන්න ඔයාලගේ බෑග් එකත් මේ විදිහට තියෙනවද කියලා. අර මැද තියෙන කොටසත් මම ඇතුළට නැමුවා. ඕනේ නම් ඔයාලට ඒක ඒ විදිහටම එළියට තියාගන්න පුළුවන්. දැන් ඉතින් මේ බෑග් එක ඕපන් නේ. يعني ඇරෙනවනේ. ඒ නිසා මම මෙතන අර මැග්නට් බටන් දෙකක් අල්ලන්නයි යන්නේ. ඒව වුණතරම් ඔයාලට ගන්න පුළුවන් ඔය මැහුම් බඩු තියෙන තැන් වලින් ඒකේ සිදුර ප්‍රමාණයට මේ විදිහට කතුරකින් හරි මොකක් හරි තියන එකකින් පන්ච් කරගෙන ඒ බටන්ස් දෙක අල්ලගන්න දෙපැත්තටම. දැන් ඉතින් බෑග් එක සම්පූර්ණයෙන්ම ඉවරයි. දැන් ඉතින් බෑග් එක සම්පූර්ණයෙන්ම මහලා ඉවරයි. හරිම කියුට් බෑග් එකක්. ඔයාලට පේනවා ඇති. ඒ වගේම මේකේ අර රෙදි කෑලි ටික මූට්ටු කරගන්න ගිය වෙලාව ඇරෙන්න බෑග් එක මහන්න ලොකු වෙලාවක් ගියේ නැහැ. ඉතින් ඔයාලා කැමති නම් මේ විදිහට ඉතුරු රෙදි වලින් කරන්න. එහෙම නැතිනම් ඔයාලා කැමති ඩිසයින් එකක් තියෙන රෙද්දක් අරගෙන පහසුවෙන් මේක කරගන්නත් පුළුවන්. ඒ කොහොම කරත් බෑග් එක හරිම කියුට්. ඔයාලට මේකේ සයිස් එක වෙනස් කරලා හදාගන්නත් පුළුවන් කැමති නම්. ඉතින් මහලා බලන්න ඔයාලට හරියට ආවද කියලා දැනගන්න මම කැමතියි. එහෙම ඔයාලම ඇහුවොත් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් හැමදාම කියනවා වගේ මාව ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් එකක් දාන්න. සුබ දවසක්.